ආයිබෝවන් ඔයාලා අදත් එකතුලා ඉන්නේ Ayesh Academy YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ ඔන්න අද ගෙනලා දෙන ඔයගොල්ලන්ට ඩබල් සයිට් එක. ඉතින් මේ සයිට් එක ලොන්ච් වෙලා දැන් අද වීඩියෝ දාගෙන ඊයේ හවස වගේ තමයි මේ සයිට් එක ලොන්ච් උනේ. ඉතින් ගොඩ දෙනෙක් මේක ඩිපොසිට් කරනවා. මොකද අපි දාන ගාන ඩබල් වෙලා තමයි එන්නේ. කියන්නේ 100% කමිෂන් එකක් තියෙනවා. කියන්නේ අපි ගානක් යදවුවොත් අපි මේකට අවම ට්‍රෝන් 30ක් යදවුවොත් අපිට ඒක ඩබල් වෙලා එනවා. අපිට පැය 24කින් අපිට ඒක 60ක් වෙලා එනවා. ඒක නිසා වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව දිගටම බලන්න. අනිවාර්යෙන් මේකට ඩිපොසිට් එක කරන්න. ඔයගොල්ලන්ට මේක ඩිපොසිට් කරන්න පුළුවන් Bitcoin වලින්, Litecoin වලින්, Etareum වලින්, Troncoin වලින්, Dogecoin වලින්, ඊගාට PM වලින් ඔයගොල්ලන්ට මේකට ඩිපොසිට් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට මෙතන පෙන්වුවොත් මම මේ වීඩියෝ කරන වෙලාවේ work day එක 0 පෙන්වන්න. ඉතින් මේක ඇවිල්ලා වැඩිලා නැහැ. දැන් පැය ගාණක් වගේ වෙනවා. ඉතින් මේකේ අනිවාර්යෙන් වැඩ කරගෙන යන්න එක දවසක් හෝ දවස් දෙකක් හෝ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ රිස්ක් එකක් අරගෙන ඩිපොසිට් එකක් කරන්න. ඉතින් මම බලකිරීමක් නැහැ. ඔයගොල්ලෝ ඩිපොසිට් කරන කට්ටිය අනිවාර්යෙන් මේක ඩිපොසිට් එකක් කරන්න රිස්ක් එකක් අරගෙන. ඉතින් අපි බලමු කොහොමද මේකේ වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් යාළුවනේ වීඩියෝ එක යන කලින් මතක් කරනවා channel එකට අලුත් නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ මත notification all button එක click කරලා ඒක all කරලා තියාගන්න. ඉතින් යාළුවනේ මේ සයිට් එකේ තවත් වැදගත්කමක් ඕගොල්ලන්ට මතක් කරන්නම්. ඒ මොකක්ද දන්නවද? ඔයගොල්ලෝ මේ සයිට් එකට ඔයගොල්ලෝ රෙෆරල් කරන හැම එක්කෙනාගේ මේ ප්‍රොෆිට් එක ඔයගොල්ලන්ට ඔටෝමැටිකලිම ඔයගොල්ලෝගේ account එකට යනවා. ඉතින් මම Tron Link Pro application එක භාවිතා කරමින් තමයි මම මේ Tron address එක මේකට දුන්නේ. ඉතින් මම නිකමට වගේ my link එකක් share කරා. ඉතින් share කරලා ඒකෙන් register වෙලා කවුරු හරි deposit එකක් කරලා තිබ්බා. ඉතින් ඒකෙන් මට Troncoin 24ක ප්‍රමාණයක් මම 30ක් මේකට deposit කරා. මට referral income එකෙන් 24ක ප්‍රමාණයක් මගේ wallet එකට automatically ගිහින් තිබ්බා. ඉතින් ඒක දැක්කේ මේ වීඩියෝ එක හදන වෙලාවේ. ඉතින් අනිවාර්යෙන් කරන්න ඕගොල්ලන්ට හැකි තරම් ඕගොල්ලෝ මේක කරගෙන යන්න. මොකද ඕගොල්ලන්ට මේකේ deposit එකක් කරලා ඔයගොල්ලන්ට ඩබල් ගන්න හැකියාවක් තියෙනවා. මොකද සයිට් එක ලොන්ච් වෙලා ඔයගොල්ලන්ට වැඩි දවසක් නෑ, වැඩි කාලයක් නෑ, වැඩි පැය ගන්නක් නෑ. ඉතින් බලමු කොහොමද මේකට රෙජිස්ටර් වෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන BTC, LTC, ETH, TRX, Dogecoin ඒ වගේම PM කියන එකෙන් තියෙනවා. මම මේ Troncoin කියන එකත් මෙතන මේ තියෙන සියල්ලගෙම link ඔයගොල්ලන්ට මෙන්න මෙතෙන්ට දාන්න පුළුවන් කැමති link එකක්. ඉතින් මම මෙතෙන්ට දෙනවා මගේ Tron Link Pro එකේ address එක මේ විදිහට දීලා මේ start කියන button එක click කරගන්නවා මේ විදිහට. ඉතින් වීඩියෝ එක skip කරන්න එපා. මේ කියන දේ හරියට අහගෙන ඉන්න. මොකද ගොඩක් වැදගත්. ඉතින් ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ paid total එකේ මගේ TRX 25ක් තියෙනවා. මගේ referral commission එක 120 TRX 25ක් තියෙනවා. ඉතින් ඒ 25 මට ඇවිල්ලා තියෙනවා මගේ wallet එකට 24 දශම ගාණක් එක්ක P එකක් ඇපිලා. ඉතින් මේ තියෙන්නේ මගේ invest කරපු මගේ Troncoin 30 ගැන මම deposit කරපු Tron 30. ඉතින් මෙන්න මේ වගේ interface එකකට නා automatically ඔයගොල්ලෝ මෙන්න මේ link එක ඔයගොල්ලෝ හැමතැනම ඔයගොල්ලෝගේ group වල share කරන්න හැකි තරම් උපරිම share කරන්න. මොකද මේ සයිට් එක අලුතෙන් ආපු නිසා වැඩක් ගන්න අනිවාර්යෙන්. ඒක නිසා මේ සයිට් එකේ link එක ඔයගොල්ලෝගේ referral link එක හැමතැනම වගේ ඔයා share කරන්න පොඩි description එකක් එක්ක. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේකේ deposit එකක් කරන්න මෙන්න මේ විදිහට. දැන් මගේ Troncoin 30ක් මම deposit කරලා තියෙනවා. මට පැය 24කින් මේක 60ක් වෙලා එනවා කියලා තමයි මේ සයිට් එක doubling site එක නිසා අපිට මේ 30 දාපු 30ට තව 30ක් එකතු වෙලා යනවා. නැත්නම් double වෙලා එනවා කියලා තමයි මේකෙන් කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ බලන්න මෙන්න මෙතනින් deposit කරන්න තියෙන්නේ. මෙන්න මේ deposit කියන එක එකපාරක් click කරගන්න ඔයගොල්ලෝ. ඉතින් වීඩියෝත් එක එකතු වෙලා ඉන්න වීඩියෝ ස්කිප් කරන්න එපා. ඕගොල්ලන්ට වෙන waiting for කියලා යන්න. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට address එක copy කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට minimum මෙතන Troncoin 30න් තමයි මෙන්න මෙතන minimum Troncoin 30න් තමයි මේකේ deposit එකක් කරන්න තියෙන්නේ. ඉතින් මම තවත් deposit එකක් කරනවා මේකට දැන් නෙමෙයි. ඉතින් මේක මම මගේ mobile එකෙන් මම deposit එකක් කරනවා තවත්. මොකද site එක මට ගොඩක් හොඳයි කියලා වගේ තේරෙනවා. මොකද referral income එකත් automatically මගේ account එකට ආවා. ඉතින් අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. ඉතින් මම තවත් 30ක් හෝ 100ක් මම මේකට deposit කරනවා. බලමු ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයක් මෙතන minimum ගාන 30ක් තියෙන. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනටම deposit එකක් කරන්න. ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ මේ සයිට් එකේ වැඩ කටයුතු කරන්න පටන් ගන්නකොට උපරිම මේ සයිට් එකල දවසක් වගේ කාලයක් ගියේ. ඉතින් ඒක නිසා බය නැතුව ඔයගොල්ලන්ට කරගෙන යන්න පුළුවන්. ඒත් මම කියන්නේ ඔයගොල්ලන්ට රිස්ක් එකක් අරගෙන ඔයගොල්ලන්ට කැමති නම් කරගෙන යන්න පුළුවන් මේ වැඩේ. ඉතින් ඊගාට මෙන්න මේ ඩිපොසිට් කියන ටිකත් ඔයගොල්ලන්ගේ ඩිපොසිට් හිස්ටරි එක පෙන්නන. ඒ වගේම මේක ඩිපොසිට් එකක් කරාට පස්සේ විනාඩි 10ක වගේ කාලයක් යනවා මේ ඩිපොසිට් එක අපිට පෙන්නන්න. ඔයගොල්ලන්ට පේනවා ඩිපොසිට් amount එක 30යි. ස්ටේටස් එක මෙන්න මේ විදිහට තියෙනවා. තව පැය 19ක් තියෙනවා. ප්‍රොෆිට් එක මට 60ක් ගන්න පුළුවන් කියලා මෙතන සඳහන් කරලා තියෙනවා.
ඉතින් ඒකට යාළුවනේ මෙන්න මෙතන මේ pay out කියන එකට ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේකෙන් withdrawal එකක් දැම්මේ නෑ මට automatically pay out එකක් කියලා තිබ්බා මම pay out එකේ ගිහින් බලද්දි 25ක් කියලා තිබ්බා මේ paid කියලා වෙලා තියෙනවා මට මගේ wallet address එක මෙතන තියෙනවා මට automatically මේගොල්ලෝගේ මේ site එක හරහා මට TRX 25ක ප්‍රමාණයක් යවලා තියෙනවා ඕගොල්ලෝ මේ partners කෙනෙක් ගියොත් ඕගොල්ලෝගේ referral link එක මෙන්න මෙතන බලා ගන්න ඕගොල්ලෝ මගේ referral 4 දිනක් ඉන්නවා active referral ලා ඉන්නේ එක්කෙනයි ඉතින් referral 4 දිනක් ඇවිල්ලා ඒ වුණාට එක්කෙනයි මේකට Troncoin deposit කරලා තියෙන. ඉතින් ඒ Troncoin යා deposit කරපු එකෙන් මට profit එක ඇවිල්ලා තියෙනවා Troncoin 25ක්. ඒ 25 තමයි මෙතන තියෙන්නේ. ඉතින් එක referral කෙනෙක්ගෙන් ඕගොල්ලන්ට commission එක 25ක් හම්බ වෙනවා. ඉතින් ගොඩක් වටිනවා. ඒක නිසා අනිවාර්යෙන් කරන්න ඕගොල්ලන්ට මේක deposit එකක් කරන විදිහ තේරෙන්නේ නැති මේක deposit කෙනෙක්ට ගිහිල්ලා ඕගොල්ලන්ට තියෙන්නේ ඕගොල්ලොන්ගේ මෙන්න මෙතන මේ copy address කියන එක ඕගොල්ලන්ට mobile එකකින් ගියත් මේ copy address කියන එක ඕගොල්ලෝ copy click කරගත්තා ඊට පස්සේ මේ address එක copy වෙනවා ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන ඕගොල්ලොන්ගේ wallet එකට ගිහිල්ලා මේකට මේකේ minimum ගාන ඕගොල්ලන්ට send කරන්න ඕගොල්ලන්ට කැමති ගානක් 30ට වැඩි ඔයාලට කැමති ප්‍රමාණයක් මේක deposit කරනකොට risk එකක් අරගෙන කිසිම ප්‍රශ්නයක් නැහැ ඒක ඔයාගේ අතේ තියෙන ඉතින් මම තවත් deposit එකක් මේකට අනිවාර්යෙන් කරනවා මොකද මට site එක ගොඩක් හොඳයි කියලා වගේ තේරෙනවා ඒක නිසා මම deposit එකක් කරලා මේකෙන් එනින් එකට බලාපොරොත්තු වෙනවා ඉතින් ඕගොල්ලොත් කැමතින රිස්ක් එකක් අරගෙන මේක ඩිපොසිට් එකක් කරන්න මම හිතනවා හොඳ වෙනින් එකට එන්න පුළුවන් වෙයි කියලා දවස් 3-4ක් යද්දි ඉතින් මේ වීඩියෝ එකෙන් කියන්න තියෙන එච්චරයි මේකට එකතු වෙන්න කරන්න කැමති කට්ටිය ඉන්නවා නම් අනිවාර්යෙන් මේක කරලා තියාගන්න ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්